අපි දැන් බලමු කොහොමද මේ වැලිතවානේ දාපු මේ පැලවුණු මිදි දඩු ගන්න කියලා. මේකේ මුල් කැඩෙන්නේ නැති වෙන්න හානි නොවන විදියට පස හොඳින් බුරුල් කරමින් අපි මේක උඩට ගන්න ඕන මේ තියෙන මිදි දඩු මේ පැලවුම් වලට හානි නොවන විදියට තමයි අපි මේක ගන්න ඕන. රයිට්. රයිට්. දැන් ඔයාලට පේනවා ඇති මේ පැලවිච්ච මිදි දඩු.